Hi Bhavan, so bu dersin akımdan atman, telden planın asıl evetin, adı da asıl evin adı evini package çek, anka hatta atta package çek, meyat vatina package ya, saha mausaka package ya, balala me package çek o yala avşa gene kinna na, puluang o yala gene onla badenne, meyal aslında samala o kenek. මෙන්න මල ලොකු මෞෂාකයක් මේක මල් පහක් එක්ක තියෙන ලොකු සමනලව එක කට් කරගන්න පුළුවන් මේ විදිහක තමයි හරිම නිරෝගී සහ හරිම වටිනවා ඇති කෙනෙක්ට එකතු කරගන්න හොඳම මාර්ගය මේ සමනලව එක්කෙනෙක් ඒ පැකේජ් එකටම අපි දෙනවා ලස්සන බේබි පර්පල් එක්කෙනෙක් Malay pohutlay kiyene yat mausak ya. Ekkama meya lassana brown shape kiyene meyage mal harima lassana wena meya samne paris black ekak wage mal harima lassanay. Eyaget loku palayak ekka mal lassana palayak saha cut karanna puluwan ma gahak tiyena ekak. මෙන්න මේ විදිහට එක අතඩි දෙකක් විතර ඔස එක්කනේ ඒ වගේම මේ පැකේජ් එකට අපි කැමති තවත් වටිනාම වටිනා හයිබ්‍රිඩ් සේරම මැජික් කෙනෙක් දෙන්න මේ සේරම මැජික් හයිබ්‍රිඩ් එකක් මෙයාගේ මේක හරි වටින එකක් ඔන්න සේරම මැජික් වලත් මෙයා සීසන් ටොප් කට් එකක් දැන් මාස 3-4කට කලින් කට් කරපු කෙනෙක් මේ අලුත් දළු එවිත් තියෙන්නේ ඒ කියන්නේ මෙයාගෙන ආයි බය වෙන්න දෙයක් නැහැ මෙයාලේ කෙමිය පුපුරලා ලස්සනට හයිබ්‍රිඩ් සේරම මැජික් එක වෙනස් ඔයාලා දන්නවා වටිනාකමෙන් ඉහළයි ඒ වගේම මේ පැකේජ් එකට තව ලස්සන බ්ලැක් සීඩ් කෙනෙක් ඉන්නවා හරිම ලස්සනයි මෙය බ්ලැක් ලිවියම් සීඩ් කෙනෙක් වගේ මේ වගේ මෙයා විතරමයි මට තියෙන්නේ නමුත් මේ පැකේජ් එකට වටිනාකමක් දෙන්න ඕන නිසා මෙයා ඇතුල් කරන්න හිතුණා මෙයා ලිවියම් පර්පල් වගේ මික්ස් බ්ලැක් එකක් තියෙන්නේ සමහර වෙලාවට අපිට කලර්ස් හරියටම ෆෝන් එකකින් ඔයාලට පෙන්නන්න බෑ මෙයා ඇත්තටම ලිවියම් සීඩ් එකක් විදිහට අලෙවි කරන්නත් පුළුවන් මෙයා අපිට කවදාකවත් ආපහු මේ මේ විදිහේ ලිවියම් එකක් හැදෙන්නේ නැති වෙයි මෙයාගේ මල ලොකු එද්දි සහ මල් දෙක තුනක් එද්දි තමයි මෙයාගේ ලස්සන පේන්නේ ඔන්න මේ 78 පැකේජ් එකට මේ ලස්සන මෙයාත් ඉන්නවා මෙයයි මේ සේරම මැජික් එක්කෙනා ලස්සන මේ බ්ලැක් බ්‍රවුන් සීඩ් එක්කෙනා පැරිස් බ්ලැක් මික්ස් එක මෙයා සමලව ලොකු මෞෂාකයේ සහ බේබි පර්පල් මල් දෙකක් එක්ක තියෙන ලස්සන ගහ මේ පැකේජ් එකේ ගස් පහක් තියෙන්නේ වටිනාම ගස් පහක් වටිනා ගස් පහක් කියන්නේ වටිනාකමෙන් ඉහළම එවට තියෙන්නේ සේරම මැජික් එක මේ ලස්සන පැරිස් බ්ලැක් සීඩ් එක සහ ලිවියම් බ්ලැක් සීඩ් එක මෙයා පර්පල් පැහැයට හොරොයි මේ දෙක මේ සමලව සහ බේබි පර්පල් අපි ළඟ සාමාන්‍යයෙන් තියෙන වර්ග ගොඩක් වෙලාවකට තමානක තියෙන වර්ග ඔයාලා ගාව සමහරට මෙච්චර ලොකු මෞෂාක නැති වෙන්න පුළුවන් ඔයාලට ඩිස්ප්ලේ එකට හෝ මෞෂාක විදිහට අලෙවි කරනවා නම් මේක හරි වටිනවා අය හලුතෙන් වගාවට එන කෙනෙක්ට මේ පැකේජ් එක ගොඩක්ම වටින එකක් එක එක හෝ වටින වර්ග එකතු කරගන්න පුළුවන් අවස්ථාවක් ඔයාලට ඕනේ නම් මෙතනින් ඕනේ එකක් එක ගහක් වෙනස් කරලා පැකේජ් එක හදලා දෙන්න පුළුවන් ඔන්න ඕනේ කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න අපේ සුප්‍රද දොරකඩ නම්කේ 076-564-7812 මේ දොරකඩ නම්කේට කතා කරලා ඔයාලගේ අංක 78 පැකේජ් එක රුපියල් 10000යි කැමති කෙනෙක් ඉන්නවා නම් වෙන් කරගන්න පුළුවන් හරි එහෙනම් ඔන්න අපි ලස්සන පැකේජ් එකක් හදාගෙන ගෙනාවේ කැමති කෙනෙක්ට අවස්ථාව තියෙනවා ඉක්මනින්ම මුදල් තැන්පත් කරන එක්කෙනාට අපි මේ පැකේජ් එක අයින් කරනවා
එහෙනම් අද දවසට අපි ගිහින් එන්නම් ඔයාලට ගොඩක්ම ගොඩක් ස්තුතියි. සුබ දවසක්.